කොල්ලෝ මේ තමයි කසාදේ විලාපේ. අලෙ කරලා අවසන්නේ කරනවා කසාදේ, ගෙදරින් කිව්ව නිසා කරගත්තේ කසාදේ. කසාදේ වී කාලේ යද්දි දෙන්නගේ විවාදේ, කසාදේ නෙමෙයි මේක දැන් නං වගේ සලාදේ. බඳින්න කලින් කිව්වේ මට සුදු මහත්තයා, දැන් බයිනව බං කියා ගොම් පාත්තයා. නැන්දම්ම කිව්වට ෂෝක් මන්න මාලයා, එයා තල් මහ දැන් මං ගෙදර සාලයා. මුලින් කිව්වේ මායා මගේ ස්වීටි ප්‍රේමි, කල් යද්දී දැනගත්තේ මේ නම් මුර්ග දේවි. ගෙදර මං වැඩ කරා හැලිවලන් හේදුවා, දැලි බිඳක් තිබුණොතින් කරවලන් හිටින්න දුන්නා. ඕ ලවරි දාලා ආවේ උදේම නාලා.